ඔයා ත්‍රිකුණාමලය පැත්තට ට්‍රිප් එකක් යන්න හිතන් ඉන්නවා නම් මේ වීඩියෝ එක දැම්මම සේව් කරලා තියාගන්න. ත්‍රිකුණාමලය ගිහින් ඔයාට කම්ෆර්ටබල් ස්ටේ එකක් ගන්න පුළුවන් ලක්ෂරි විලා එකක් තමයි අද අරන් ඇවිල්ලා තියෙන්නේ. මේ විලා එක තමයි කතිරචොලේ. මේ විලා එක තියෙන ට්‍රින්කෝ ටවුන් එකේ ඉඳන් කිලෝමීටර් 4.5ක දුරින්. ඔයාලට දැන් මේ පේන්නේ මෙයාලගේ තියෙන ස්වීට් රූම් එක. ඉතින් ඔයගොල්ලන්ට මෙන්න මේ වගේ ලක්ෂරි විදිහට ඒ රූම් එක බලා ගන්න පුළුවන්. ඒ වගේම මෙන්න මේ විදිහට ලක්ෂරි බාත් රූම්ස් උනත් බලා ගන්න පුළුවන් හැකියාව තියෙනවා. හනිමූන් කපල් වලට එහෙම මෙයාලගේ ෆුල් විලා එකම බයි කරන්න පුළුවන් ස්පෙෂල් හනිමූන් පැකේජස් උත් තියෙනවා ගයිස්. ඔයගොල්ලන්ට මේ විලා එක ෆුල් විලා එකක් විදිහට බයි කරන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඊට අමතරව උඩ තට්ටුව හෝ යට තට්ටුව වෙනම බයි කරන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට පේනද මෙන්න මේ වගේ අංග සම්පූර්ණ විදිහට ස්වීට් රූම් එක බලා ගන්න පුළුවන් හැකියාව තියෙනවා. පූල් ඒරියා එකට ගිහින් බැලුවට පස්සේ මෙන්න මේ වගේ හරිම ලස්සන විදිහට පූල් ඒරියා එක බලා ගන්න පුළුවන්. ඉතින් මේ පූල් ඒරියා එක ඔයගොල්ලන්ට ප්‍රයිවට් තමයි හම්බෙන්නේ විලා එක ගන්නවා නම්. මේ තියෙන්නේ පහළ තියෙන රූම්ස් දෙක. ඉතින් මේ රූම්ස් දෙකම මෙන්න මේ වගේ එකම විදිහට තමයි තියෙන්නේ. ඔයාලට පේනද වොෂ්රූම් වුණත් හොට් වෝටර් ෆැසිලිටීස් වගේ හැම දෙයක්ම එක්ක අංග සම්පූර්ණ විදිහට තියෙනවා. ත්‍රිකුණාමලය ටවුන් එකේ ඉඳන් කිලෝමීටර් 4.5ක දුරින් තමයි මේ විලා එක තියෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට හරිම පහසුවෙන් මේ විලා එකේ ඉඳන් ටවුන් එකට ළඟා වීමේ හැකියාවක් තියෙනවා. මෙයාලා කෑම ගැන නම් අනිවාර්යයෙන්ම කියන්න ඕන ගයිස්. මෙයාලා කෑම ඇත්තටම හරිම රසයි. ඉතින් ඔයගොල්ලන්ට මේ පේන්නේ අපි මෙයාලෙන් ගත්ත කෑම. මේ තියෙන්නේ අපේ ලන්ච් එකක්, මේ තියෙන්නේ බ්‍රෙක්ෆාස්ට් එක, ඒ වගේම අපි ඩිනර් එක උනත් මෙන්න මේ විදිහට තමයි අරේන්ජ් කරගත්තේ. ඔයාලට අවශ්‍ය කෑම හැම දෙයක්ම ඔයාලට එළියෙන් ගෙනහලා වුණත් මේ චෙෆ්ලාට තියලා හදාගන්න පුළුවන් හැකියාව තියෙන. ඉතින් අපිත් ඒ වගේ හදාගත්තා. මේ විලා එක හරිම ලස්සන පරිසරයක තමයි පිහිටලා තියෙන්නේ. ඉතින් මේ විලා එකට එහා පැත්තේ ලස්සන ලේක් එකක් තියෙනවා. ඉතින් ඔයාලට මේ විලා එකත් එක්ක කතා කරලා ඒ ලේක් එක බලන්න යන්න අරේන්ජ් කරගන්නත් පුළුවන් හැකියාව තියෙනවා. මේ විලා එකේ ඩේලි ප්‍රයිසස් චේන්ජ් වෙන නිසා මම මේකේ ප්‍රයිසස් දාන්න නැතුව ඉන්නම්. ඔයගොල්ලන්ට මෙන්න මේ වෙබ්සයිට් එකෙන් ගිහිල්ලා හෝ මේ නම්බර්ස් වලට කෝල් එකක් දුන්නොත් මේකේ ඩේලි යන රේට්ස් දැනගන්න වගේම බුකින් එකක් දාගන්න පුළුවන් හැකියාව තියෙනවා. ත්‍රිකුණාමලය ටවුන් එකට කිලෝමීටර් 4.5ක දුරින් වගේම උණු වතුර ළිං වලට මීටර් 750ක දුරින් තමයි මේ විලා එක තියෙන්නේ. ඉතින් ලංකාවේ කොහේ ගියත් අටු ගන්න නැතුව හොටෙල් හොයා ගන්න ඕන නම් ට්‍රැවල් විත් ඩැඩිවත් දැම්ම ෆලෝ කරලා තියාගන්න. එහෙනම් see you in the next video boys and girls. සතුටින් පරිස්සමෙන් ඉන්න. Bye bye. Cheers.